සපත් වැඩි පාරක් නෙමෙයි මං කඩන්න නැහැ. කොයි හරි තියෙන්නේ. අපි කියන්නේ හැමදාම අපි පිහිය දැමියලා. අපි ඩාට් එක කරන්නේ. ජනමෝ කරලා. ඒ කොට තමයි කියන්නේ. රත්තර කොහොමද? ඔව් කටුව මිඩල් එක දෙන්න. මිඩල් එක ගන්න. සර් කටුව. දැක්කද? गल्ला ने इंगे आराम चला अंदर आपने कदम बना रहे हैं दुल्हा जगह दा हदरे तो वो है तो मुख है दुल्हा हर जगह दा हदरे दादा आपने कदम बाहर दल अरे यार निकल आवाज क्या तो ये दुल्हा को नहीं दुल्हा ही अतना देखा दाहत रहते ना एक कोट है कितने मिक्सर ना कितने देखा है
ගන්න. පුකවත් නෑ වගේ. තියෙනවා ගස් තියෙනවා දාතයි බය නැතු. මේ දෙබලක් කපලා ගන්න. ඔව්. මහත්තයා කීයක් කපන්න මේක කපන්නු. දෙබලක් කපන්න එක්කෙනෙක්. අපර දින. අපර වේ හොඳ හරි. වලිග කේන්ති ටිකක් තියෙනවා. ඔඩි ගහන තමයි. මේ යාල ගහට යාල ගහට දැන් නැහැ. පස්ස දාලා එනවා ඉස්සෙල්ලා. අපි යන්න බෑ. ඔව්. අපේ පිටිපස්සේ පුළුවන් නේද අපිට යන්න? බලන්න. සෝවේ පිටිපස්සෙන් කම්බයක් කරගෙන කම්බ දෙක. පිටිපස්සෙන් හරි. මෙහෙන් පිටිපස්සට ගියාද? මෙහෙන් ගෙන්න පිටිපස්සට ගෙන්න. ගෙන්න දෙයක් ගෙන්න. ලෙහන්නත ගුලිය පිටි අරගෙන. ගුලිය පිටි අරගෙන කොල්ලියා. ඒක ලෙහලානේ. ලෙහපු නැතිවක් ගෙන්න. ලෙහප එක තියන්න ඕයි. ලෙහප එක කොහෙන්ද තියලා ලෙහප නැතිව. මෙහෙන් දාන්න බෑ. ඇතින් දාන්නකෝ. අර දෙක දාලා ඉන්න ගයින්. ලෙහන්න එපා දැන්. ගහපු නැති එකක් ගෙන්නු. අස්ට්‍රා කම ගේන්න පිටිපස්සට. නිකන් අපි ඕන නේද? ගස් තියනවද බලන්න කවුරු හරි. ගස් තියනවද බලන්න කඹ දෙකට. නැත්නම් අස්ට්‍රා කම ගෙන්න ගන්න. නිකන් කම ගෙන්න ගන්න ලෝරියෙන්. නිකන් කම තුනක් තිබ්බා. වෙන්ද කඩුව ගහක් තියනවද දාන්න. ඒකට දිග මැදිනේ වෙන්න. හරි. ඒ දිග තියනවා නම් එහෙම දාන්න නැත්නම් වෙන කම්බයක් ගෙන්න ගන්න දිග මැදින. ඉක්මන් කරන්න ඕන. අසා මේ. අසා මොඩ වැඩ කරමු. ඉස්සරහ උතෙන්ද ගියානේ කවුරු හරි. කවුද ආවේ? අනිත් කබේට ඇස්ට්‍රා එකක් ගන්න දිගමදි නේද? ඔතන ඔය අබේසර් ගහක් තියනවද ඔතන? අබේසර් ගහක් තියනවද අනිත් කබේට? ඒකට දිගමදි තා කබයක් ගෙන්න ගන්න නිකන් කබයක්. දාරේ. චන්දනදර්. මෙතන ඩැඩා. මෙතන බලාගෙන ඉන්න මේ ලයින් එක මේ වැඩ කරනවද? ඔහොම බලා ඔහොම කිව්වේ. ඉස්සරහ යන්න බා. ඉස්සරහ ඔබ දෙනා මට කියන්න. අර පොටෙන් එදපන්. යට පොටේ. එතන කම යද්දි. ඕමු. ඒකෙන් මෙහෙට අදින්න නාලිය ගෙන්නලා මෙහෙ. ඔය ළමද ගහ. හරි ගන්න. හලෝ. හලෝ. මේ පැත්තට එන්න කලින් ගල උනත් වෙනවා මෙහාට. මෙහෙට වෙනවා. අර ගලමත් මේ නේ. ඔව්. හරි. එතන කටුව. ඒකත් කඩෙන්න පුළුවන් තත්ත්වයක් තියෙන්නේ. කොහොම වෙලා
මේ කලනේ අර කෙනලිට එන්න කියන්නේ මේ බෙහෙතක් ගන්න යන්න. ග්‍රීන් තියෙනව නේ? නෑ පොඩ්ඩක් නේ. Kalau pada kita kita langkah lo makanya. Kalau pada kita turun gini. Oh, lama ikat ingin dah. Ramai bila bal lama. Iya. Ada වැඩි වද. අද ගන්න පුළුවන් මේ ඉරවෙයිද? මොන හරිලා මේ කඹේ පුරා හැම හැවුනොත් බේරම් කිව්වා. උපන් කරා. එන ඕක කරලා. Nagitin na. Nagiti ka ba? Tajutta adu karanna. වැඩි මෙහෙට එළියට යන්න. ඔය ගන්නල්ල. හේ. අයියා. Kian. ඔය 60 යනවා මේව කරන්න එපා ඇස්වල හොඳ නැහැ. ඔය කෑලි යනවා 60 ඉසයි. අන්න ඒ මල්ල කන් දෙකට හරි හරි හිටලා නැහැ Latte diyan. Daw din. Daw tiya din nagkala. Podin. Mega din daw daw madi. Din nagkala. Ani ka dangi. Adi dekak tunak kidara.
අඩි 3ක් තියෙනවා. හරි හරි. අඩි 3ක් තියෙනවා හරි. මදි. හොඳට මදින්න ඕක ලනු දෙකක් තියෙනවා. tahu කම්බි අල්ලන් ඉන්න ඈ. අර ලොරියේ පැටලේ අර මේකට උස්සලා දෙන්න අර. තට්ටුව යටට උස්සලා දෙන්න. හරි හරි. ළඟින් ගියා. වැඩි දෙන්න බෑ දැන් තා චුට්ටක්. දෙකකට වැඩි දෙන්න බෑ. දෙකක් විතර දෙන්න. දෙකක් විතර දෙන්න. නෑ. පොඩි. हे वदिना हे पाली हे वदिना अरे बिडपासिन बाहेर बिडपासिन हा नाईट हरी ඒ දෙක පැන්නවන හරි උඹ ගහයි දොරට පාත් වෙන්න. එහෙකත් බුරු කරා. ඔය හොඩේ පොඩ්ඩක් ටච් කරන්න හරි රාජවන්න විසරන ගහයි දොරට. පොඩ රාජු ඉතරට දොරට ගහනවා එතකොට. දොරට ගහව පාර. දැන් පොඩ්ඩක් අදින්න. සයිඩ් එකේ ඉඳලා අදින්න බැරිද? චුට්ටක් අද්දන් තල්ලු කරන හරි දොර. අන්න එහෙ පොඩ්ඩ මේ පැත්තේ යන්න. රාජු මේ පැත්තේ අන්න එහෙම අල්ලන්න. පොඩ්ඩ. අන්න තාටික. තාටියක් අදින් අරක බුරුක. හරි හො බුරුක තෝමි. බුරුක. තා බුරුක. हाँ राजू वाले आदमपुर का तोड़िया कल अरे किलोमीटर मल्लम राज एक बुर ओ
හිර වෙලා තියෙන අර එහා එක හිර වෙලා තියෙන. දැන් උරුල් වෙනවා. දැන් එවන්. එහා එක බුරුල් වෙන්නේ නැහැ රාජු. ඒක තදින් යන්නේ. දැන් දෙකෝ. Aliás. Hari. එපා. ඕමින්ද ඔව්. හරි ඕමින්ද. පේන්න කරගෙන ඉන්න. Hari. Langing ya? Ready දෙන්න බලන්න තව චුට්ටක්. දෙන්න බලන්න අඩි දෙකක් විතර. දෙකකට වැඩි දෙන්න බෑ. දෙකක් විතර දෙන්න. දෙකක් විතර දෙන්න. අඩි දෙකක් දෙන්න. නෑ. හැමෙන් හරවන්න. පොඩි. ඌ ගහන මස්සිස් ගන්න. හේ වදිනවා. හේ. පාලිය හේ වදිනවා. අර පිටිපස්සෙන් බහලා පිටිපස්සෙන් නැගිට හරි. ඒ දෙක පෙන්නවන හරි උඹ ගායි දොරට පාත් වෙන. එහාට බුරු කරා. හොඩෙන් පොඩ්ඩක් ටච් කරන්න හරි රාජවන්න විසරන ගායි දොරට.
පොඩ රාජු ඉතරට දොරට ගහනවා එතකොට. දොරට ගහව පාර. දැන් පොඩ්ඩක් අදින්න. සයිඩ් එකේ ඉඳලා අදින්න බැරි. චුට්ටක් අද්දන් තල්ලු කරන හරි දොර. අන්න එහෙ පොඩ්ඩ මේ පැත්තේ යන්න. රාජු මේ පැත්තේ අන්න එහෙම අල්ලන්න. පොඩ්ඩ. අන්න තාටික. තාටියක් අදින් අරක බුරුක. හරි හො බුරුක තෝමි. බුරුක. තා බුරුක. हाँ ताज वाला अंदर आदमपुर का ताड़िया कला अरे क्रमेर मल्लम राज एक बुर ओ हिर वेला तीन अरे हाँ हिर वेला हाँ दान्ने उरुल ले दांगे का यहाँ का बुरुल लेने राजू Nagitin na. Nagiti ka ba? Raju ta adu karan. Ready? Minute Elliot en. हाँ अवे का डालन है Ian वो हैट है ना मैं करने पे ऐसा होता ना ओके लिया ना हैट इसे अन्ने वाला कांदे कट अरे यार हिटल ना नाटक दियन दाव दिन दावटिया दिन ठगल पड़े मेग दिन दाव मदी दिन ठगल याने कदंगे अड़ी देखा तुना
අඩි 3ක් හරි හරි අඩි 3ක් තියලා හරි මදි හොඳට මදින්න ඕක ලනු දෙකක් තිබුණා. tahu කම්බි අල්ලන් ඉන්න ඈ. අර ලොරියේ පැටලේ අර මේකට උස්සලා දෙන්න අර තට්ටුව යටට උස්සලා දෙන්න මේ හැම මාං කඩකම සපත් වඩි පාරක් නේ මාං කඩන්න නැහැ. කොයි හරි මේ අපි යන්නේ හැම අපි පිහේ දැමියද අපි ඩාට් එක කරන්නේ ජනමෝ කරලා ඒ කොට තමයි කියන්නේ රස්තර කොම්බ පිහේ කරමු කටුව මිඩල් එක දෙන්න මිඩල් එක මේ සර් කටුව දැක්කද
12 දෙකයි 14 ඒක. ඔබ මම දැම්මොත් 6 12. අර දෙකයි 14. රාතර අතන එකක් දාන්න. 15ක් දාලා. මේ මෙයා නිකන් අවශ්‍ය අතට ඉන්නේ 12 තුන ඉන්නේ. අර පොටෙන් එතකොට. යට පොටේ. ඒක දෙකම යද්දි. ඕමු. ඒකෙන් මෙහෙට අදින්න නාලිය ගෙනලා මෙහෙට. ඔය ළමට හරි කට්ටිය. හෙලෝ. හෙලෝ. මේ පැත්තට එන්න කලින්. ගල උනත් වෙනවා මෙහාට. මෙහෙට වෙනවා. අර ගල උනත් මෙහෙ නෑ. ඔව්. හරි. එතනට එතන පාටුව. ඒකත් පඩින්න පුළුවන් තත්ත්වයක් තියෙන්නේ. කොහොම වෙලා මේ කලනේ අර කෙනලිට එන්න කියලා මේ බෙහෙතක් ගන්න යන්න. ග්‍රීන් තියෙනව නේ? නෑ පොඩ්ඩක් මේ පුරාස්ත ළමයි ඉන්නවිලා පොට්ටේ ගහනවා හා? කලපාට නෑ. ආවත් නෑ. රතුත් තියෙන්නේ. ගොරදී කරලා. ඈ? කලපාට වල යන්නේ. සෝස් බල වැටියෝ. කරයි. ඔය බලෙන් කරා ඈ? පොළපාට එක දෙක දාලා ලං කළා මගාද? පොළපාට එකක් තෝරගෙන ගේන්න. කො ළමයි කට්ටිය අයින් ඉන්න. ඔය ඉතින් එන්න බලා. කියන්න අර අම්මා ඉබ්ලක් බලන්න මම කියන්නේ කිව්වර කියන්න. අයියෝ. අද වැඩි අද ගන්න පුළුවන් මේ ඉරවෙයිද? මොන හරි ළමයි කම්බේ පුරා හැම හැවුනත් බේරම් කිව්වා. උපමන් කරා. එන ඕක කරලා. ඒ දැන් කමයි. අර 12ක් යන්නේ. 12යි අතන 2යි 14ක් තියෙනවා. එකක් කොටයි. දෙකක් යන්නේ. දෙකම මෙච්චර වෙනවා. හා? දෙකම දෙකයි.
ගන්න. පුරවත් නෑ වගේ. තියෙනවා ගස් තියෙනවා දාතයි බය නැතු. මේ දෙගලක් කපලා ගන්න. ඔව්. මහත්තයා කීයක් කපන්න මේක කපන්න. දෙබලක් කපන්න එක්කනේ. අපර දින. අපර වේ හොඳ හරි. වලිග කෙන්දි ටිකක් තියෙනවා. ඔඩි ගහම තමයි. මේ යාල ගහට යාල ගහට ඉඳන් නැහැ. පස්ස දාලා එනවනේ ඉස්සෙල්ලා. අපි නයන්ද සයි. ඔව්. අපේ පිටිපස්සේ පුළුවන් නේද අපිට යන්න? බලන්න. සෝවේ පිටිපස්සෙන් කම්බයක් කරගෙන කම්බ දෙක. පිටිපස්සෙන් හරි. මෙහෙන් පිටිපස්සට ගියාද? ආ මෙහෙන් ගෙන. පිටිපස්සට ගෙන. ආ ගෙන දෙයක් ගෙන. ලෙහෙන් නැතු ගුලිය පිටි අරගෙන. ගුලිය පිටි අරගෙන කොල්ලියා. ඒක ලෙහෙලානේ. ලෙහෙපු නැතිවක් ගෙන. ලෙහෙප එක තියන්න ඕයි. ලෙහෙප එක කොහෙන්ද ලෙහෙප නැතිව. මෙහෙන් දාන්න බෑ. ඇතින් දාන්නකෝ. අර දෙක දාලා ඉන්න ගයින්. ලෙහෙන්න එපා දැන්. ගහපු නැති එකක් ගෙන්දු. අස්ට්‍රා කම ගේන්න පිටිපස්සට. නිකන් අපි ඕන නේද? ගස් තියනවද බලන්න කවුරු හරි. ගස් තියනවද බලන්න කඹ දෙකට. නැත්නම් අස්ට්‍රා කම ගෙන්න ගන්න. නිකන් කම ගෙන්න ගන්න ලෝරියෙන්. නිකන් කම තුනක් තිබ්බා. වෙන්ද කඩුව ගහක් තියනවද දාන්න. ඒකට දිග මැදිනේ වෙන්න. හරි. ඒ දිග තියනවා නම් එහෙම දාන්න නැත්නම් වෙන කම්බයක් ගෙන්න ගන්න දිග මැදින. ඉක්මන් කරන්න ඕන. අසා මේ. අසා මොඩේ වැඩ කරමු. ඉස්සරහ උතෙන්ද ගියානේ කවුරු හරි. කවුද ආවේ? අනිත් කබේට ඇස්ට්‍රා එකක් ගන්න දිගමදි නේද? ඔතන ඔය අපේ සර් ගහක් තියනවද ඔතන? අපේ සර් ගහක් තියනවද අනිත් කබේට? ඒකට දිගමදි තා කබයක් ගෙන්න ගන්න නිකන් කබයක්. දාරේ. චන්දන සර්. මෙතන දැඩ. මෙතන බලාගෙන ඉන්න මේ ලයින් එක මේ වැඩ කරනවා. ඔහොම බලා ඔහොම කිව්වේ. ඉස්සරහ යන්න බා. ඉස්සරහ ඔබ දෙනවා මට කියන්න. ආව.